ෂැම්පූ එක කන්ඩිෂනර් එක අපිට යූස් කරන්න පුළුවන්. ඔයාලගේ ස්කැල්ප් එක ඩ්‍රයි නම්, ඒ වගේම කොණ්ඩේ ටිකක් තුනී කැඩෙනවා වගේ නම්, කොණ්ඩේ ගොඩක්ම යන කෙනෙක්ට නම් හොඳ හෙයාර් ෆෝල් සොලියුෂන් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ෂැම්පූ එකක් කන්ඩිෂනර් එකක් තමයි මේ L'Oreal brand එකේ එන ෆුල් රෙසිස්ට් ෂැම්පූ එක කන්ඩිෂනර් එක. ඉතින් මේ ෂැම්පූ එක කෙනෙක් අහන්න පුළුවන් කලර් කරලා තියෙන කෙනෙක් නම්, එහෙමත් නැත්නම් රීබොන්ඩින් එකක් කරලා තියෙන කෙනෙක් නම් කොණ්ඩේ දැන් ගොඩක් යනවා කියන එක. ඉතින් ඔයාලගේ හෙයාර් එකට කලර් එකක් හෝ රීබොන්ඩින් එකක් හෝ ස්ට්‍රේටනින් එකක් හරි කරලා සාමාන්‍ය මාස 3කට වඩා වැඩි නම් කොණ්ඩේ යන ගතියක් තියෙනවා නම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ෂැම්පූ එකක් කන්ඩිෂනර් එකක් තමයි මේ බයෝටින් අන්තර්ගත ෆුල් රෙසිස්ට් ෂැම්පූ එක කන්ඩිෂනර් එක. ඉතින් ඒකෙන් පුළුවන්කම තියෙනවා අපේ ස්කැල්ප් එකේ ඩ්‍රයිනස් එක, හෙයාර් එකේ ඩ්‍රයිනස් එක, හෙයාර් ෆෝලින් ගතිය කන්ට්‍රෝල් කරලා, කොණ්ඩේ යන එක කන්ට්‍රෝල් කරලා හෙයාර් එක හොඳට හෙල්දිව තියාගන්න හොඳ ෂැම්පූ එකක් කන්ඩිෂනර් එකක් තමයි මේ L'Oreal full resist shampoo එක කන්ඩිෂනර් එක.